හරි අයුවන් ඔගොල්ලෝ සමහර විට දන්නවා ඇති බර්නඩ් ආනෝල්ට් කියන පුජ්‍යලයා ඉලොන් මස්ක්වත් පාස් කර ලෝකේ ඉන්න ධනවත්ම පුජ්‍යලයා බවට පත්වෙච්ච විදිය. ඉතින් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මුලින්ම කොහොමද බර්නාඩ් ආනෝල්ට් ලෝකේ ඉන්න ධනවත්ම පුජ්‍යලයා බවට පත් වුනේ කියලා. ඉතින් මේ ලෝකේ ඉන්න ධනවත්ම පුජ්‍යලයා බවට බර්නඩ් ආනෝල්ට් පත් වුනේ ලෝකේ ඉන්න දුප්පත් මිනිස්සුන්ගේ මෝඩකම් නිසා කියලා තමයි බටහිර මාධ්‍ය විසින් කියන්නේ. මොකද බර්නඩ් ආනෝල්ට් කියන්නේ ලක්සරි බ්‍රෑන්ඩ්. ඒ කියන්නේ ලුවි විටෝන් වගේ ඒ වගේ ලක්සරි බ්‍රෑන්ඩ් 30 ගානකට අධික ප්‍රමාණයකට හිමිකම් දරන පුජ්‍යලෙක්. What do you think the definition of luxury is? First of all, I don't like very much the word luxury because you have something attached to it which means show off, which means something of non-significance, something futile, something that is useless. And I think a better definition is combination of quality and creativity. It's how I define what we do. Obviously, these products, because of the very high quality they have, because of the high level of innovation, they are expensive. But the reality is really behind the appearance, behind the price. It's the quality and the innovation that people are looking for. බ්‍රෑන්ඩ්ස් වලට ඒගොල්ලන්ගේ තියෙන මුදල් ටික නාස්ති කළා වගේ ලංකාවෙත් මේ වගේම සිදුවීමක් වුණා කියලා මට හිතෙනවා. ඉතින් ඒ කොහොම වුණත් ලක්සරි බ්‍රෑන්ඩ් නැතත් මිනිස්සු වේගෙන් තමන්ගේ මුදල් වියදම් කරලා දැම්මා. ඉතින් ඒ වගේම මට තවත් කියන්න ඕන දෙයක් තියෙනවා. ඒ දේ තමයි ලංකාවෙත් ඔයාලා දන්නවා ඇති. දැන් ලංකාවේ කළ යුතු තිබුණේ මේ රාජ්‍ය වියදම පාලනය කරන්න රාජ්‍ය සේවයේ ප්‍රමාණය අඩු කරන එකනේ. නමුත් එහෙම කරේ නැහැ. මුදල් පුළුවන් තරම් print කරලා බඩු මිල ඉහළ යාම මිනිස්සුන්ට දරා ගන්න බැරුව මිනිස්සු කැරලි ගහනකොට මෙයාලා මොකද කළේ? පොලි අනුපාතය ගෙනිච්ච 130ට 140ට වගේ ආගයකට. එහෙම ගෙනහිල්ලා කෘතිමව හරි ආණ්ඩුවෙන් කෘතිමව 130ක 40ක පොලියක් දැන් වෙනකොට ගෙවමින් පවතිනවා. දැන් මේ වෙනකොට ගෙවමින් පවතිනවා. නමුත් ආණ්ඩුවට කළ යුතු තිබුණේ රාජ්‍ය සේවය අඩු කිරීම. දැන් ඒක අඩු කිරීම වෙනුවට අර විදිහට කෘතිම පොලියක් ගෙනහල්ලා ඒ ආර්ථිකයේ සාධාරණය වෙච්ච මුදල් ප්‍රමාණය ඇදගත්තා ෆික්ස් ඩිපොසිට් විදිහට. හැබැයි ඔයාලා මතක තියාගන්න පළවෙනි සුනාමිය වගේ නෙමෙයි දෙවෙනි සුනාමිය. මොකද දැන් මේවට පොලි ගෙවන්න 130 ගානේ පොලි ගෙවන්න අවශ්‍යයි. ඉතින් කොහොමද කවදා හරි දවසක මේවට පොලි ගෙවනකොට මේ වගේ පොලිය එකතු වෙලා කම්පවුන්ඩ් වෙලා වැල් පොලි හැදිලා ඉතාමත් ඉහළ ප්‍රමාණයක් ආය සල්ලි අච්චු ගන්න සිද්ධ වෙනවා. මොකද ආණ්ඩුවේ ඉන්න මෝඩ දේශපාලකයෝ තමන්ගේ වියදම පාලනය කරගත්තේ නැහැ. ඒ වියදම පාලනය කරගත්තේ නැති නිසා ඒගොල්ලෝ සල්ලි print කරා. දැන් print කරපු සල්ලි ටික ආපහු ගන්නවා ලොකු පොලි දීලා. හැබැයි මේ පොලියත් මේක తాවකාලික පැලස්තරයක් මේ දැම්මේ. ඉතින් ඒක IMF වගේ ආයතන දන්නවා ඒකනේ ණය දෙන්නේ නැත්. මේ తాවකාලික පැලස්තරයක් දාලා මේ දූෂිත නඩය විසින් පොලි අනුපාත ඉහළ දාලා මිනිස්සුගේ ආර්ථිකයේ සංසරණයේ මුදල් ප්‍රමාණය తాවකාලිකව අඩු කරා. ඒ తాවකාලිකව අඩු කරපු නිසා තමයි භාණ්ඩ මිල යම් කිසි වෙලසකට පහතට ගිහිල්ලා තියෙන්නේ. හැබැයි මේවට නැවතත් මේ පොලි ගෙවන්න ආයෙත් ආණ්ඩුවට සල්ලි print කරන්න වෙනවා. ඒ සල්ලි print කරන්න ගියාන් පස්සේ නැවතත් රුපියල ඉතා ඉහළ කඩා වැටීමකට නියමිතයි. ඉතින් මේකෙන් පාඩුවට පත් වෙන්නේ සාමාන්‍ය ජනතාව මිසක් ව්‍යාපාරිකයෝ නන් නෙමෙයි. ව්‍යාපාරිකයන් මේකේ පාඩුවක් නැහැ. මොකද ඒගොල්ලෝ වත්කම්මත්පත් කරගෙන වත්කම් වල මිල රුපියලේ කඩා වැටීමත් එක්ක ඉහළ යනවා. ඉතින් අපි ඕගලන්ට ආරාධනා කරනවා රැකියාවලට ගිහිල්ලා මේ වගේ ඒ කියන්නේ ඔයාගේ රැකියාව ඔයා 50000ක් ගත්තට වැඩන්නේ. ඊළඟ මාසේ යනකොට ඔය 50000 වටිනාකම 25000ට බහැලා. ඉතින්
රැකියා කියන දේ කිසිම වටිනාකමක් නැති දෙයක් බවට පත්වලා තියෙන කාලෙක ඔයාගේ ජීවිතය වෙනස් කරගන්න වෙනස් ගමන් මාර්ගයකට ගන්න ආයෝජනය කරන්න. මුදල් ආයෝජනය කරන්න. මුදල් ව්‍යාපාරවල ආයෝජනය කරන්න. මොකද ව්‍යාපාරිකයෝ තමයි කොහොම ගියත් මේ ප්‍රින්ට් කරන සල්ලි ටික අවසානයේ ගන්න. ඉතින් ඒ විදිහට ව්‍යාපාරවල ආයෝජනය කරන සාර්ථක වෙන්න ඉගෙන ගන්න කොහොමද? ඉගෙන ගන්න තියෙනවා අපේ channel එක වගේම අපේ courses තියෙනවා කොටස් වෙළඳපොළ ආයෝජනය. හරි දැන් අපි අවුරුදු 3ක විතර ඉඳන් කරන්නේ. cryptocurrency ආයෝජනය සහ trading. ඒ වගේම digital business. ඉතින් courses 3ක් තියෙනවා. ඕගොල්ලන්ගේ ජීවිතය වෙනස් කරගෙන කවදා හරි දවසක තරුණ වයසෙන්ම රැකියාවට සමුදීලා තමන් කැමති විදිහට ජීවිතය ගත කරන්න. ඔයාට අවශ්‍ය මූල්‍ය නිදහස ලබා දෙන්න. ඉතින් 2500කට අධික ශිෂ්‍ය පිරිසකට අපි අධ්‍යාපනය ලබා දීලා තියෙනවා. අතිසාර්ථක ස්ටුඩන්ට්ලා රාශියක් අපිත් එක්ක ඉන්නවා. දැන් අපිට මීට කලින් අවුරුද්දකට දෙකකට කලින් සම්බන්ධ වෙච්ච කට්ටිය. ඉතින් ඔයාටත් ආරාධනා කරනවා අනිවාර්යයෙන්ම සෙමිමා ඉන්වෙස්ටිං කොටස් වෙළඳපොළ ක්‍රිප්ටෝකරන්සි සහ ඩිජිටල් බිස්නස් පාඨමාලා සමග එකතු වෙන්න කියලා මේ වීඩියෝගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාන්නම් ඒ සම්බන්ධ තොරතුරු සහ WhatsApp අංකය 077 මැසේජ් එකක් දාලා තියන්න. එතකොට ඔයාට මේ තොරතුරු ටික ඔක්කොම අධ්‍යයනය කරලම අපිට කතා කරන්න පුළුවන්. එතකොට අපිට ඩිස්කස් කරන්න පුළුවන් ඔයත් එක්ක ඔයාට මේ courses ගැලපෙනවද නැද්ද කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.